ඉතින් අද අපි බලමු කොහොමද zoom breakout room එක අපි enable කරගන්නේ zoom option එකකින්. ඉතින් සාමාන්‍යයෙන් zoom අපේ software එක install වෙනවත් එක්කම මේක enable වෙලා ඉන්නේ නැහැ මේ option එක. මම මේක වෙනම enable කරගන්න ඕනේ. ඉතින් මේක කරගන්න විදිහ අද අපි බලමු. ඉතින් පළවෙනිට ඔයගොල්ලෝ zoom software එක මේ විදිහට අරගන්න. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ගේ account එකට ගිහිල්ලා එතනින් settings වලට යන්න. settings වලට ගියාම මෙතන profile වලට ඔයගොල්ලෝ යන්න ඕනේ. profile වලට ගියාම මෙතන options තුනක් දීලා තියෙනවා. එකෙන් view advanced features කියන එකට ඔයගොල්ලෝ යන්න ඕනේ. එතකොට මේ විදිහට website එක ඇරෙනවා මෙතනින්. ඒගොල්ලන්ගේ ඔයාලට ඒකට sign වෙන්න ඕනේ. ඔයගොල්ලෝ sign වෙලා තියෙන විදිහට මෙතන sign වෙන්න ඉතින් මේ විදිහට මම sign වෙනවා. ඉතින් මෙතන ඒගොල්ලන්ගේ තියෙන settings විය ඔක්කොම ඒගොල්ලෝ මෙතන අපිට පෙන්නලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන තියෙනවා පේනවාද schedule meeting basic, ඒ වගේම in meeting advance, email notification and other කියලා. ඉතින් මෙතන in meeting advance කියන එක තමයි ඔයගොල්ලෝ යන්න ඕනේ. ඒතකොට ඔයගොල්ලන් පේනවාද මෙතන breakout rooms කියලා ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක enable කරගන්න ඕනේ. මේකට allow එක දීලා save කරගන්න තමයි තියෙන්නේ. එහෙම නැත්නම් මෙතනින් save කරලා ප්‍රශ්න නැහැ. දැන් ඉතින් මේක save වෙලා තියෙන්නේ. අපි බලමු අපේ zoom එකේ මේක වැඩ කරනවද කියලා. දැන් මේ විදිහට අපි අලුත් new meeting එකකට යමු. මේ අලුත් new meeting එකක් අපි open කරගත්තා. ඉතින් මේකේ මම ඉතල participant කෙනෙක් නෙවෙයි. ඉතින් මම පෙන්නනවා දැන් මෙතන breakout room option එක. මේ breakout room option එකෙන් වල පුළුවන් මෙතන බෙදන්න කැලේ. ඉතින් මෙතන මම විතරක් participant කෙනෙක් ඉන්න හින්දා මෙහෙම පෙන්නනවා. නැත්නම් මෙතන assign manual කියලා තියෙද්දි ඔයගොල්ලන්ට ඕන විදිහට කට්ටිය මේ මෙතන පෙන්නනවා. ඒතකොට ඉන්න කට්ටිය ඉතින් ඒගොල්ලන්ට පුළුවන් ඔයාලට පුළුවන් ඒගොල්ලන්ම ඕන විදිහට බෙදන්න. ඊට අමතරව මෙතන තව ඒගොල්ලෝ option එකක් දීලා තියෙනවා breakout rooms වල. room 1 එකෙන් පස්සේ all rooms වලට ගියාම ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් මුලදීම. ඉතින් මුලදීම යට තිබ්බේ ඔයගොල්ලෝ automatic create කරන එක. ඉතින් මම හිතනවා මේකෙන් ඔයගොල්ලන්ට breakout room option එක හොයාගන්න පුළුවන් වෙයි කියලා. හොයාගන්න බැරි මොකක් හරි ප්‍රශ්න තිබ්බ අනිවාර්යෙන් යටින් comment එකක් දාන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න. සුබ දවසක්.